සුවපත් වේවා සුබෝ වේවා ආයු වැඩේවා ඔබට රටට සහ මුළු ලෝකයටම 2021 අවුරුදු දෙසැම්බර් මාසේ 15 වෙනිදාත් උදා වුණා බදාදා දවසක් විදියට අද පත්තර මීන්තුවේදී ලෝකෙට ලොක්ක ප්‍රකාශයටපත් කරන්න නියමිතව තියෙනවා. අපි අද පත්තර මීන්තුව ඇතුළේදී ලෝකේ ලොකුම මිනිහා කවුද කියලා ප්‍රකාශයටපත් කරනවා. ලෝකේ ලොකුම මිනිහා කවුද කියලා කිව්වයින් පස්සේ කෙනෙක්ට හිතෙන්න පුළුවන් එයා කවුද මමනේ ලොකුම මිනිහා කියලා. එහෙම හිතුවට වරදක් නැහැ. ස්ටීව් ජොබ්ස් කියනවා කාලය සීමිතයි. ඒ නිසා ඒ සීමිත කාලය අනිත් අය මත යැපෙන්න මිඩංගු කරන්න එපා. ඒක අපරාධය. ඒ නිසා යන්න ඉස්සරහට තමන්ගේ ගමනක් හදාගන්න. ඒ ගමන යද්දී අද මෙතෙන්ට ඇවිල්ලා ඉදිද්දී උදව් කරලා තියෙන උදවිය වගේම කකුලෙන් ඇදපු උදවිය, වල කපපු උදවියට විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ. මොකද ඒ අය නොවුනා නම් අපි මේ තැන් වලට ඇවිල්ලා නැහැ කියලා ස්ටීව් ජොබ්ස් කියනවා. ඒ නිසා අද පත්තර මීන්තුවෙන් අපි ලෑස්ති ලෝකෙට ලොක්ක කවුද කියලා කියන්න ඊට කලින් ප්‍රධාන සිරස්වල බලමු. නත්තලට තියෙන තව දවස් කීයද ඊළඟට අවුරුද්දට කිරිබත්තු යන්න තියෙනවා. ලිට්‍රෝ ගෑස් ගොඩබෑම අත්හිටුවයි අද ලංකාදීපයේ ප්‍රධාන සිරස්තලය. මෙහෙම ගියොත් නත්තලට ගෑස් නැති වෙයිද? අලුත් අවුරුද්දට කිරි උතුරවන්න කිරිබත්තු වන්න ගෑස් නැති වෙයිද? යොහාන් බහසුරයි අද ලංකාදීප පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ වාර්තා කරන්නේ ලිට්‍රෝ ගෑස් ගොඩබෑම අත්හිටුවයි ගඳ සුවඳ සංයුතිය ප්‍රමිතියට නැති නිසා තමයි මේ තීරණය ගෙන තිබෙන්නේ කියලා පාරිභෝගික කටයුතු අධිකාරී නිලධාරියෙක් ලංකාදීපයට කියලා තිබෙනවා. ලිට්‍රෝ සමාගම ආනයනය කළ ගෑස් නැවේ එතිල් මර්කැප්ටන් කියන රසායනික ද්‍රව්‍ය නියමිත ප්‍රමිතියට නොමැතිවීම, නියමිත ප්‍රතිශතයට නොමැතිවීම එම ගෑස් සොගේ ගොඩබෑම අත්හිටුවීමට හේතුව බව සඳහන් කර සිටිනවා. ඒ අනුව මේ පිළිබඳව තවදුරටත් ජාතික පුවත්පත් බොහෝමයක මේ ගෑස් කතන්දරේ දිග ඇදිලා තියෙනවා. ඒ අතරේ අද කමල් මහේන්ද්‍ර වීරරත්න වාර්තා කරන්නේ සිලොන් ටුඩේ පුවත්පතේ ප්‍රධාන සිරස්තලය gas companies instructed to display composition. සංයුතිය ප්‍රකාශයටපත් කිරීම සඳහා සංයුතිය ප්‍රදර්ශනය කිරීම සඳහා අධිකරණය ගෑස් සමාගම් වලට උපදෙස් ලබා දීලා තිබෙනවා, නියෝග ලබා දීලා තිබෙනවා. නාගානන්ද කොටිතුවක්කුස් petition gas companies instructed to display composition. Kamal Mahendra Veeraratne වාර්තා කර සිටිනේ. ඒ අනුව the Court of Appeal yesterday instructed Litrogas Lanka Private Limited to take immediate steps to display the gas composition on the gas cylinders. මේක මේ ගෑස් සංයුතිය ප්‍රකාශයටපත් කිරීම කරන්න පුළුවන්ද බැරිද කියලා අද හෙටම අධිකරණයට දන්වන්න කියලා සඳහන් කරලා තිබෙනවා. ඒ වගේම order to immediately recall cylinders from the market. පහුගිය සිලින්ඩර්ස් දෙසැම්බර් මාසයේ 4 වෙනිදාට කලින් නිකුත් කරපු සිලින්ඩර් ආපසු කැඳව ගන්න කියලා පාරිභෝගික අධිකාරියක් නියෝග කරලා තිබෙනවා මීට කලින්. ඒ වගේම ඊටාම ඉක්මනින් මේ පිපිරීමට එහෙම නැත්නම් ගිනි ගන්නා සුළු තත්වයට පත් වෙනවා කියන අවධානම තියෙන ගෑස් සිලින්ඩර් නැවත වතාවක් ගෙන්ව ගන්න බැලඳ පොලින් කියලා සඳහන් කරනවා. ඒ වගේම implement a sticker system or give reason for not doing so. එහෙම කියන්නේ එක්කෝ ස්ටිකර් ක්‍රමයක් හඳුන්වා දෙන්න, එහෙම නැත්නම් එහෙම දෙයක් කරන්න බැරි නම් ඒකට හේතුව කියන කියලාත් ඊයේ සඳහන් කළා. අධිකරණය මේ පිළිබඳ උපදෙස් එහෙම නැත්නම් උපදෙස් වලට වඩා නියෝගයක් නිකුත් කළා කියලා අද සිලොන් ටුඩේ පුවත්පත කියනවා. ගෑස් නැවෙන් පස්සේ පෝර නැවට යනවා. පොහොර ගෙනා චීන සමාගමට ඩොලර් මිලියන 6.7ක් ගෙවීමට සිදුවෙයි. චීන පොහොර සමාගමට ගෙවිය යුතු ඇමරිකානු ඩොලර් මිලියන 6.7ක මුදල ගෙවීමට අදාළ යෝජනාව කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කර තිබෙන අතර මේ අනුව අදාළ මුදල ඉදිරියේදී ගෙවීමට නියමිත බව වාර්තා වෙනවා. අධිකරණ අමාත්‍ය අලි ශබ්රි සහ කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ කියන මහත්වරුන් විසින් අමාත්‍ය මණ්ඩලයට ඒකාබද්ධ යෝජනාවක් ඉදිරිපත් කළා තියෙනවා මේ මුදල ගෙවන්න කියලා. එතකොට ප්‍රමිතියෙන් තොරව එහෙම නැත්නම් ප්‍රමිතිය පරීක්ෂා කරන්න කලින් කොහොමද පෝර ගෙන්නුවේ? ඒකට මේ මුදල ගෙවන්න වෙන්නේ අපේ මුදලින්. ඊළඟට අරුණ පුවත්පතට අවධානය යොමු කරන්න කැමතියි. මේ පෝර වගේ කතන්දර නිසා යටපත් වෙන ජාතික ආරක්ෂාව සහ රටේ සෛරීත්‍ය පිළිබඳ පුවතක් තමයි. එහෙම නැත්නම් රටේ සෛරීත්‍ය පිළිබඳ නැවත වතාවක් අපිට අවධානය යොමු කරන්න කාරණාවක් තමයි තිස්ස රවින්ද්‍ර පෙරේරා අද අරුණ පුවත්පතට වාර්තා කරන්නේ මෙරට NGO නියාමනයේ ප්‍රධානියා ඉවත් කරන විදෙස් බලපෑම්. මෙරට NGO නියාමනයේ ප්‍රධානියා ඉවත් කරන්න විදෙස් බලපෑම් තිස්ස රවින්ද්‍ර පෙරේරා වාර්තා කරනවා. ලංකාවේ ක්‍රියාත්මක NGO නියාමනය කිරීම සඳහා රාජ්‍ය නොවන සංවිධාන නියාමනය කිරීම සඳහා මුල් වී ක්‍රියා කරන රාජ්‍ය නොවන සංවිධාන පිළිබඳ ජාතික ලේකම් කාර්යාලයේ අධ්‍යක්ෂ ජෙනරාල් නීතිඥ රාජා ගුණරත්න එම තනතුරෙන් ඉවත් කිරීම සඳහා රාජතාන්ත්‍රික මට්ටමින් බලපෑම් එල්වීමට පටන්ගෙන ඇතැයි අනාවරණ වී තිබෙනවා. ඉහළ පෙළේ ආරංචි මාර්ග සඳහන් කළ තියෙන්නේ පත්‍රිකාවකින් ඔහුගේ සේවය දීර්ඝ කිරීමට සූදානම් වන අවස්ථාවේදී
දිගින් දිගටම විදේශ අමාත්‍යාංශය වෙත මේ බලපෑම් එල්ලවන බව. ඉකුත් 2021 නොවැම්බර් 7 වෙනිදා අධ්‍යක්ෂ ජෙනරාල් ධුරේ කාලය අවසන් වුණත් ආරක්ෂක ලේකම් ජෙනරාල් කමල් ගුඩත් ලබා දුන් ආවරණ ලිපියකට යටත්ව ඔහුගේ සේවා දිගුව ලබාගෙන තිබෙනවා. සේවාව ලබාගෙන තිබෙනවා. සේවා දිගුව නෙවෙයි. සේවාව ලබාගෙන තිබෙනවා ආවරණ ලිපියකට යටත්ව. ආරක්ෂක අමාත්‍යාංශයට තේ පැවති රාජ්‍ය නොවන සංවිධාන පිළිබඳ ජාතික ලේකම් කාර්යාලය විදේශ අමාත්‍යාංශයට මාරු වීමත් එක්කම තමයි මේ බලපෑම් වැඩි වෙලා තියෙන්නේ. ප්‍රබල රටක් මේ පිටිපස්සේ ඉන්නවා කියලා ආරංචි මාර්ග සඳහන් කරනවලු. මෙරට ලියාපදිංචි දෙස් විදෙස් රාජ්‍ය නොවන සංවිධාන 37000ම සුළුපටු නෑ 37000ම නියාමනය සඳහා දැනට පවතින නීති එහෙම නැත්නම් දැනට පවතින පනත කිසිසේත්ම ප්‍රමාණවත් නොවන බව තමයි නීතිඥ රාජා ගුණරත්න මහත්මයා කියන්නේ. ඒ නිසා මේ පනත සංශෝධනය කිරීමට අලුත් පනත් කෙටුම්පතක් සකස් කරමින් පවතිනවා. විදේශීය රාජ්‍ය නොවන සංවිධාන පාලනය කිරීමේ බලයක් මෙරට අධිකරණ පද්ධතියට නොමැති නිසා විදේශීය රාජ්‍ය නොවන සංවිධාන පාලනය කිරීමේ බලයක් මෙරට අධිකරණ පද්ධතියට නොමැති නිසා විදේශීය සංවිධාන වලට අවශ්‍ය පරිදි මෙරට ක්‍රියාත්මක වීමේ හැකියාව තියෙනවා කියලත් නීතිඥ රාජා ගුණරත්න මහත්මයා කියනවා. මේන් පසු රාජ්‍ය නොවන සංවිධාන පිළිබඳ පනත සංශෝධනයට එරෙහිව රාජ්‍ය නොවන සංවිධාන 33ක් විරෝධය පළ කළා තිබෙනවා. දැනට තියෙන නීති අනුව මේ රාජ්‍ය නොවන සංවිධාන නියාමනය කරන්න අමාරුයි. ඒ පනත සංශෝධනය කරන්න යද්දී ඒකට රාජ්‍ය නොවන සංවිධාන 33ක් විරෝධය පළ කරලා තියෙනවලු. ඒකට මේ සංවිධාන මේ රාජ්‍ය නොවන සංවිධාන වලින් ඵලදායී කාර්යයන් බහරයන් ඉෂ්ට වෙලා තියෙනවා. ඒ වගේම විශේෂයෙන්ම රටේ ජාතික ආරක්ෂාවට ස්වෛරීත්වයට අතපෙවීම කොයිතරම් සිද්ධ වුණාද කියලා අපි හොඳින්ම දැක්කේ පහුගිය යුද්ධය ක්‍රියාත්මක වන කාලෙදී මානුෂ්‍ය මෙහෙයුම ක්‍රියාත්මක වන කාලෙදී. ඊළඟට බුද්ධි තොරතුරු නොදීම ගැන නිලන්ත මගින් සමාව ඉල්ලුවා කියලා හිටපු ආරක්ෂක රාජ්‍ය මන්ත්‍රී රුවන් විජේවර්ධන සාක්ෂි ලබා දෙමින් සඳහන් කළා. ත්‍රිපුද්ගල මහාධිකරණ විනිසුරු මඩුල්ල හමුවේ එයන් ඔහු කියනවා ඊයේ මට පේන දුරින් රැස්වීම තිබ්බත් මාව කැඳෙව්වේ නැහැ. ආරක්ෂක මණ්ඩලයට මා කැඳෙව්වේ නැත්තේ එදා ජනාධිපති මෛත්‍රීපාල දීපු උපදෙස් නිසා. මෛත්‍රීපාල රට යනකොට වැඩ බලන ආරක්ෂක ඇමති පදවිය දුන්නා වුණාට පත්වීම් ලිපිය ලැබුණේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා ආවට පස්සේ. ඒ නිසා ඔහු කියනවා පාස්කු ඉරිදා මරාගෙන මැරෙන ත්‍රස්ත ප්‍රහාරය එල්ලවන බවට ලද බුද්ධි තොරතුරු ප්‍රහාර එල්ලවන තුරම ජනාධිපතිවරයා රටින් බැහැරව සිටින අවස්ථාවේදීවත් ඇයි Tamanට දැනුම් දුන්නේ නැත්තේ කියලා ඇහුවම නිලන්ත ජයවර්ධන රාජ්‍ය බුද්ධි අධ්‍යක්ෂගෙන් ඔහු තමාගෙන් සමාව අයද සිටි බව රුවන් විජේවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා හිටපු රාජ්‍ය අමාත්‍යවරයා සඳහන් කරනවා. ඒ.ජේ. අබේනායකයි අද දිවයින පුවත්පතට ප්‍රධාන සිරස්තලේ වාර්තා කරන්නේ. දිනමින පුවත්පතත් මේ වාර්තා කර තිබුණා. ජාතික පුවත්පත් සියල්ලම මේ ත්‍රිපුද්ගල මහාධිකරණ විනිසුරු මඩුල්ල ඉදිරියේ පැවැත්වෙන පාසුක ප්‍රහාරය සම්බන්ධ නඩු විභාගය පිළිබඳව වාර්තා කර සිටිය දිගටම ඒ නඩු විභාගය පැවැත්වෙනවා. දිනමින පුවත්පතත් කියලා තිබුණා 2019 ජනවාරි මාසයේ පාස්කු ප්‍රහාරය වෙන තෙක්ම හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහත්මයා ආරක්ෂක මණ්ඩලයේ රැස් කළා තිබුණේ නැහැ කියලා ඊ සාක්ෂිවලදී අනාවරණ වුණා කියලා. ඊළඟට මේවා මොන අධිකරණයෙන්ද විසඳන්න ඕනේ නඩු. මේ නඩු දෙයියන්ද ඔප්පු කරන්නේ නැත්නම් දෙයියන්ද මේ නඩු විසඳන්නේ. ජනතාවට වහ කවන්න හැදූ දඹුල්ලේ සීනි මාෆියාව ගැන අද මව්බිම් පුවත්පත ප්‍රධාන සිරස්තලේ වාර්තා කරනවා. දඹුල්ල කේකී හරිදාස තමයි ප්‍රධාන සිරස්තලේ වාර්තා කර සිටින්නේ. සීනි තුග නිකම්ම බිම අතෑරලා කැරපොත්තෝ මීයෝ රජ කරපු සීනි ගොඩ ඇසුරුම් වෙනස් කර විකුණන්න හදලා. ඉන්දියාවේ උර මාරු කරලා ඩුබායි උරවලට දාලා තියෙනවා. අද මව්බිම් පුවත්පත වාර්තා කරනවා මේ සිද්ධිය. දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේ පිටුපස පෞද්ගලික ගබඩාවක ඉදිරිපස දොර වහලා කම්කරුවන් යොදාගෙන ගබඩාව තුල මේ ක්‍රියාවලිය දින කිහිපයක්ම එක දිගට සිදු වුණා කියලා නගරාධිපති ජාලි යෝපාත මහත්මයාට නගර සභාවේ සෞඛ්‍ය අංශයේ සේවකයෙක් ලබා දුන් තොරතුරක් මත තමයි 13 වෙනිදා පස්වරුවේ පෙරේද පස්වරුවේ මේ ස්ථානයට ගිහිලා නිරීක්ෂණය කරලා තියෙන්නේ. එතකොට මේ සීනිතුගේ සහ වෙළඳසැල් හිමිකරු පිළිබඳව පොලිසියට පැමිණිල්ලක් කළා තිනවා. රටේ සීනි හිඟයක් මවාපාපු කාලේ සීනි හිඟයක් පෙන්වපු කාලේ හංගල තිබිච්ච මේ සීනිතොග මීයෝ කැරපොත්ත වගේ සත්තුන් නිසා නරක් වෙලා ඇසුරුම් සියල්ල දි รา පත් වෙලා තෙතබරිත වෙලා දුමුරු පෑට එහෙම නැත්නම් අව පැහැගෙන වෙලා තිබුණලු. මේවත් මිනිස් පරිභෝජනය සඳහා සුදුසු සත්වයේ නෙවෙයි තියෙන්නේ. හැබැයි ළඟ එන නත්තල සාඋත්සව සමයේ මේ සීනිතුග රට පුරා පාරිභෝගික ජනතාවට අලෙවි කිරීම මේ කූට වෙළඳුන්ගේ ක්‍රියාකාරකම බව තමයි දඹුල්ල නගරාධිපති ජාලි යෝපාත මහත්මයා කියන්නේ. මේ ව්‍යාපාරිකයට මීට කලිනුත් අවස්ථා කිහිපයකදී මේ වගේ කටයුතු සම්බන්ධයෙන් චෝදනා එල්ල වෙලා තියෙනවා. උපදෙස් දීලා තියෙනවා මේවා ආයි කරන්න එපා කියලා අවවාද කළා තියෙනවා. අධිකරණ ක්‍රියාමාර්ග අරගෙන තිබෙනවා. හැබැයි තවමත් ඒවා කරනවා. මේ දඹුල්ල මේ වගේ ජාවාරම් බහුලව සිද්ධ වෙන ප්‍රදේශයක්. ජාලි යෝපාත නගරාධිපතිවරයාත් මේවා සම්බන්ධයෙන් ටිකක් වැටලීම් සිදු කරන බැහැල වැඩ කරන මිනිස්සෙක් කියලා අපිට මේ පුවත් දිහා දුටුවම පේන කාරණාවක්. එළඹෙන උත්සව කාලේ අපිට කවන්න තමයි මේ කැරපොත්තෝ මීයෝ හිටපු දිරපු එහෙම නැත්නම් තෙත බැහැපු මේ සීනි
ඉන්දියානු වලින් අයින් කළා ඒවා ඩුබායි කියලා දාලා අපිට එවන්න හදලා තියෙන්නේ. මේ තමයි උත්සව කාලේ හැටි. ලෝකෙට ලොක්ක කවුද කියලා ප්‍රකාශයට පත් කරන්න නියමිතයි. මේ අපේ රටනේ. ඔබේයි මගේ රට. රට කොහේට යාද අපි කොහේ යමුද? පක්ෂ විපක්ෂ මැති ඇමති 60ක් රට යන්න සූදානම්. සුජිත් හේවාජූලිගේ වාර්තා කරනවා අද ලංකාදීපේට. ඇමරිකාව, එංගලන්තය, ඕස්ට්‍රේලියාව වගේ රටවල් වල ජීවත් වුණ සහ අධ්‍යාපනය ලබන දූ දරුවන් දැක බලා ගැනීම සඳහා තමන් නිවාඩු කාලයේදී ඒ රටවල් වලට යාමට බලාපොරොත්තු වෙන සිටින බව මන්ත්‍රීවරු කිහිප දෙනෙක් ලංකාදීපේට කිව්වලු. ඊට අමතරව නිවාඩුව ගත කිරීම සඳහා ආණ්ඩු පක්ෂයේ සහ විපක්ෂයේ තවත් මන්ත්‍රීවරුන් පිරිසක් නුවරඑළිය යාමට එහි සෙන්පති නිවස ජෙනරල්ස් හවුස් වෙන් කරගෙන තිබුණලු. සෙන්පති නිවස කියලා කියන්නේ මේ මන්ත්‍රීවරුන්ට විවේක ගන්න තියෙන නුවරඑළියේ නිවාඩු නිකීතනය. පාර්ලිමේන්තුවේ මාසයකට වැඩි නිවාඩු කාලයක් හම්බ වෙලා තියෙනවා පාර්ලිමේන්තුව වාර අවසන් කිරීමත් එක්ක. ඒ නිසා විශේෂයෙන්ම මේ මාසෙ 31 වෙනිදා වෙනකම් ෆුලි බුක්ලු. පක්ෂ විපක්ෂ මැති ඇමති 60ක් රට යන්න සූදානම්. එතකොට මෙහෙම රට ගිහිල්ලා වියදම් කරන්නේ රුපියල් වලින්ද? ආනයනයේ නතර වන ලකුණු ඉස්සරහට රට කිරිපිටි නැති වෙයි කියලා යොහන් බාසුල වාර්තා කරනවා. සමාගමක අධ්‍යක්ෂවරයෙක් කියනවා කියලායි කියන්නේ. ඩොලර් හිඟයක් සමග විදේශ සැපයුම්කරුවන්ට ගෙවීමට මුදල් නැති නිසා ඩොලර් නැති නිසා මේ වන විට කිරිපිටි ආනයනෙන් 50% පමණ නතර වී ඇති බව තමයි ඔවුන් සඳහන් කර සිටින්නේ. ලංකාදීපයට කියා තිබෙනවා කළමනාකාර අධ්‍යක්ෂවරයෙක් කිරිපිටි ආනයනික සමාගමක. ජාවාරම්කරුවන් ගැන කිව්වා. දඹුල්ලෙන් ජාවාරම්කරුවන් හමු වුණා. සීනි නෑ, සීනි ගෙන්නන්න විදියක් නෑ, සීනි නෑ කියලා කිව්වා. හැබැයි හංගල තිබිලා ඔන්න දැන් ආයේ ජරා සීනි බාල පරිභෝජනයට නුසුදුසු සීනි වෙළඳ පොළට නිකුත් කරන්න කටයුතු කරලා තියෙනවා. මේ ජාවාරම්කාරයන්ගේ කටයුතු ගැනත් මොකද දැන් පහුගිය දවස්වල කී හිටියේ කන්ටේනර් 1000ක් විතර තියෙනවා, කන්ටේනර් 1000ක් විතර තියෙනවා, මේවා ගන්න සල්ලි නැහැ, මේවා ගන්න සල්ලි නැහැ, මේවා ගන්න ඩොලර් නැහැ කියලා. ඊයේ පෙරේද වෙද්දි මහ බැංකුව අධිපතිතුමා කියලා තිබුණා. ඒකට උත්තර දීලා තිබුණා මේ ඩොලර් අපි නිදහස් කරලා තියෙනවා. කොච්චර කන්ටේනර් ප්‍රමාණයක් දවසකට එළියට යනවද කියලා බලන්න පුළුවන්. ඔන්න දැන් පටන් අරගෙන තියෙනවා වෙන කතාවක්. ඩොලර් දෙන්න විදියක් නැහැ අදාළ සැපයුම්කරුවන්ට. ඒ නිසා 50%කින් නතර වෙලා කියලා. ඊළඟට කිරිපිටි ගැන එහෙම කිව්වයින් පස්සේ ඩොලර් ගැන කතාවනේ ඉස්සරහට ඇදගෙන යන්නේ. නීතිඥවරුන්ට ලැබෙන ඩොලර් රුපියල් කරන මහ බැංකු තීරණයට නඩු. ඩොලර් රුපියල් කරන මහ බැංකු තීරණයට නීතිඥවරුන් නඩු දාලා තියෙනවා. නීතිඥ සංගමයේ ශ්‍රේෂ්ඨාධිකරණයටයි සරත් ධර්මසේන වාර්තා කරන නීතිඥවරුන් සේවාවන් සපයා උපයන විදේශ විනිමය පාලනයේ සියයට ගණනින් මහ බැංකුවේ අධිපති අජිත් නිවාඩ් ගබ්‍රාල් විසින් 2021 ඔක්තෝබර් 28 වෙනිදා නිකුත් කරන ගැසට් නිවේදනයේ නීති විරෝධී බවට නැත්නම් ඒක අවලංගු කරන්න කියලා ඉල්ලමින් තමයි නීතිඥ සංගමය මේ විදියට අධිකරණයට ගිහිල්ලා තියෙන්නේ. ඒ අනුව ආනයනකරුවන් වගේ නෙවෙයි නීතිඥවරුන් උපයන විදේශ මුදල් විදේශ බැංකුවල විදේශ මුදල් ගෙවීම් වල තැන්පත් කරන බවත් එම මුදල් ඔවුන්ගේ ලිඛිත අනුමැතියකින් තොරව විදේශී මුදල් වලට පරිවර්තනය කිරීමට හෝ කිසියම් කටයුත්තක් සඳහා ආයෝජනය කිරීමට මහ බැංකුවේ අධිපතිට හෝ මූල්‍ය මණ්ඩලයට බලයක් නැති බවත් පෙත්සමෙන් කියා සිටිනවා. පෙත්සම්කරුවන් කියා සිටින මේ ගැසට් නිවේදනය නිකුත් කරන්න මහ බැංකුව අධිපතිවරයාට බලය නැහැ කියලා. අපි සේවා ලබා දීලා ගන්න ඩොලර් අපේ ගෙනුම් වල තියෙනවා. අපිට ඕන නම් විතරයි ඒවා නිදහස් කරගන්න පුළුවන්. මෙතන රුපියල් වලට හරවන්න පුළුවන් කියලායි ඔවුන් සඳහන් කරනවා කියලා අද පුවත්පත්වල වතුවෙන අදහස ආධ්‍යාරයෙන් තියෙන. ඊළඟට අක්කර 15ක ආණ්ඩුවේ ඉඩමේ ඉල්ලම් හොයනවලු රාජකාරී ඇඳුම් ගලවලා පැත්තක තියලා තිස් රවින්ද්‍ර පෙරේරා සහ එෆ් අස්ලම් වාර්තා කරන අරුණ පුවත්පතට වැඩේ යන්නේ වගාවට මුවා වෙලා වගා කරන මුවාවෙන් තමයි අක්කර 15ක රජයේ ඉඩම ඉල්ලම් හොයනවා කියලා කියන්නේ. බකමූණ ඇලහැර ප්‍රදේශයේ රජයේ ඉඩම් වගා ව්‍යාපෘති සඳහා යොදා ගන්නා මුවාවෙන් මැණික් ගැරීම සඳහා යොදා ගන්නා සැලසුමක් ක්‍රියාත්මක වන බව අනාවරණ වී තිබෙනවා කියලා තමයි සඳහන් කර සිටින්නේ. කොමුණත් ප්‍රාදේශීය ලේකම්වරියක් කියා තිබෙන්නේ Tamanට එහෙම දෙයක් තවම පේන්නේ නැහැ කියලා. රාජකාරී ඇඳුම් ගලවලා නම් මේ වැඩේ කරන්න. මේ වැඩේ ඇත්තටම මෙහෙම කරනවා නම් රාජකාරී ඇඳුම් ගලවලා තියෙන එකම වැඩිය හොඳයි. ගලවලා ගෙදර යවන එකම වැඩිය හොඳයි කියලාත් හිතෙන්න පුළුවන්. ඊළඟට පොඩි උන් වරදවල් කළාම මොකද කරන්නේ? වරද කරද්දී වයස 18ට අඩු නම් මරණ දඬුවම නැහැ. දණ්ඩ නීති සංග්‍රහයට සංශෝධනය කිරීමට නිමිති බව වාර්තා කරන නායනතරංග ගමගේ කැබිනට් අනුමැතිය ලැබී තිබෙනවා. ඒ අනුව අපරාධය සිදු කරන අවස්ථාවේදී වයස අවුරුදු 18ට අඩු තැනැත්තන්ට එරෙහිව මරණ දඬුවම් පැනවීම නොකළ යුතු බවට වන විධිවිධානය අපරාධ නඩු විධාන සංග්‍රහයට ඇතුළත් කිරීමට කැබිනට් මණ්ඩලයේ අනුමැතිය ලැබිලා තිබෙනවා. ජනාධිපති නීතිඥ අලි ශබ්‍රි මහත්මයා මේ යෝජනාව කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කළ තියෙනවා. අනුව දණ්ඩ නීති සංග්‍රහය 281 වෙනි වගන්තිය සංශෝධනය කිරීමට නියමිත බව වාර්තා වෙද්දී
අද දිනමින පුවත්පත කියනවා ශ්‍රී ලංකාවේ නීතිය 2023 දී පාසල් විෂය නිර්දේශයට ඇතුළත් කරනවා කියලා. ශ්‍රී ලංකාවේ නීතිය කියන විෂය 2023 දී පාසල් විෂය නිර්දේශයට ඇතුළත් කරනවා කියලා අද දිනමින වාර්තා කරනවා. කැබිනට් තීරණ ගැන කිව්වයින් පස්සේ වාසුගේ ඉන්ධන කූපණයට ඇමති මණ්ඩලයේ කැමති නොවේ කියලා අද නයනතනක ගමගේ වාර්තා කරනවා. වාසුදේව නානායක කර්මතිවරයා කැබිනට් මණ්ඩලයට අදහසක් ඉදිරිපත් කළා තියෙනවා. ඉන්ධන මිල වැඩි වෙන නිසා කූපන් එකක් දෙමු. එතකොට නිශ්චිත ප්‍රමාණයක් කෝටා එකක් ලැබෙනවා. හැබැයි මේකට කැබිනට් මණ්ඩලයේ අනුමැතිය ලැබිලා නැහැ කියලා සඳහන් වෙද්දී බිල් නොගෙවන ඇමතිවරුන්ටත් මීට පස්සේ වතුර නැහැ කියලා ඇමති වාසුදේව නානායක්කාර කරන ප්‍රකාශය අද මව්බිම් පුවත්පත වාර්තා කරනවා. කෝටි ගණන් බිල් ගෙව්වේ නැති අය අතරේ ඇමතිවරුත් ඉන්නවා කියලා වාර්තා වුණානේ පහුගිය දවස්වල. බිල් නොගෙවන ඇමතිවරුන්ට මින්පසු වතුර නැහැ කියලා ඔන්න කියනවා ඇමතිතුමා. ජල විෂය එමෙතන ජල සම්පාදන විෂය භාර අමාත්‍යවරයා හැම කියද්දී ඊළඟට ආයෝජන මණ්ඩලයේ මුල් පුටුවට රාජා එදිරිසූරිය කියලා වාර්තා කරනවා දිනමින පුවත්පත. නුවන් කොඩිකාරය වාර්තා කර සිටින්නේ මේ පුවත දිනමින පුවත්පතට. ඒ අනුව රාජා එදිරිසූරිය මහත්මයා ශ්‍රී ලංකා ආයෝජන මණ්ඩලයේ නව සභාපතිවරයා විදියට පත් වී තිබෙන බව වාර්තා කර සිටිනවා. පහුගිය දවස්වල තවත් කතාබහට ලක් වෙච්ච ආයතනයක්. ඒ අනුව නව සභාපතිවරයා විදියට පත් වෙනවා. ඔව්, රාජා එදිරිසූරිය මහත්මයා ආයෝජන මණ්ඩලයේ මුල් පුටුවට පත් වෙයි කියලා සඳහන් කරනවා දිනමින පුවත්පත. ඒ දිනමින පුවත්පතෙන් පස්සේ ආයෝජන බලාපොරොත්තුවෙන් ඉන්න වෙලාවක හම්බන්තොට වරායේ අන්තර්ජාතික සේවා සැපයුම් මධ්‍යස්ථානයට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මයා ඊයේ මුල්ගල තැබුවා කියලා නුවන් ජයසේකර සූරිය වැසිට වාර්තා කර සිටිනවා. හම්බන්තොට වරායේ ජාතික සේවා සැපයුම් මධ්‍යස්ථානයට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මයාගේ සුරතින් ඊයේ මුල්ගල තැබුණු ආකාරය දිනමින පුවත්පත වාර්තා කර සිටිනවා. එය මුල් පිටුවේම වාර්තා කරනවා. ඒ අනුව ආයෝජන සඳහා හොඳ අවස්ථාවක් මේ උදා වෙන්නේ කියලායි සඳහන් කරන්නේ. ඊළඟට මේ ඔක්කොම දේවල් අතර අද අපි කතාව පටන් ගනිද්දිම ගෑස් ප්‍රශ්න, පෝර ප්‍රශ්න ගැන කතා කළා. ඉතිහාසයේ පළමු වරට කෘෂිභෝග අපනයනයෙන් කෝටි දසදහසක ආදායමක් ලැබලා තියෙනවා. මේවා සමාජ මාධ්‍යවල අර උණුකැම් වගේ විකිරණ මාතෘකාව නොවන බව ඇත්ත. 2022 දී ආදායම දෙගුණ කර ගැනීමේ ඉලක්කයකුත් තියෙනවා කියලා රාජ්‍ය අමාත්‍ය ජනක වක්කුමර මහත්මයා සඳහන් කරනවා. ජනක වක්කුමර මහත්මයා කරන ප්‍රකාශය අද දිනමිනට නිරංජලා වික්‍රමසිංහයි වාර්තා කරන්නේ. උක්, බඩයිරිඟු, කජු, ගම්මිරිස්, කුරුඳු, කරාබු නැටි, බුලත් වගේ කෘෂිභෝග අපනයනින් මේ ආදායම හිමි කරගෙන තිබෙනවා. 2025 දී මිලියන ලක්ෂ 2ක් දක්වා දෙගුණයකින් මේ ආදායම වැඩි කරගන්න එක තමයි අරමුණ. ඒ බව සඳහන් කරනවා රාජ්‍ය අමාත්‍ය ජානක වක්කුමර මහත්මයා. ඊළඟ සපුරා ගැනීමට අවශ්‍ය වැඩසටහන් මේ වන විටත් ක්‍රියාත්මකයි. කුරුඳු වගා කරන පවුල් 50000ක් සඳහා සේවය සැලසීමට, සහන සැලසීමට අයවැයෙන් මුදල් වෙන් කර තිබෙන බව සඳහන් කරනවා. ඉතිහාසයේ පළමු වරට තමයි කෘෂිභෝග අපනයනයෙන් මේ ආදායම ලබන්න මෙච්චර ආදායමක්. ඒ කියන්නේ කෝටි දසදහසක ආදායමක් ලැබුවා කියලා කියනවා. මහන්සි වෙලා වැඩ කරන ඇමතිවරයෙක් කියලා පේනවා පොඩි මිනිහෙක් වුණාට ජානක වක්කුමර ඇමතුමා. ලබන අවුරුද්ද වෙද්දී 2025 වෙද්දී මේක දෙගුණකින් වැඩි කරගන්න එක තමයි ඉලක්කය කියලා කියනවා. ඒ ඉලක්කයට ගියොත් අපිත් අප්පුඩි ගහනවා. මොකද ඒ මුදල ලැබෙන්නේ අහිංසක ගොවීන්ට වෙන නිසා. පොස්පේට් නිධියෙන් උපරිම ප්‍රයෝජන නව පොහොර ප්‍රභේදයක් රටට අද අරුණ පුවත්පත වාර්තා කරනවා මේ පුවත මුල් පිටුවේම. ඒ අනුව මෙරට නිපදවන පොස්පේට් පොහොරවල අගය වැඩි කරලා පොස්පේට්, පොටෑසියම් සහ නයිට්‍රජන් අඩංගු නව පොහොර ප්‍රභේදයක් හඳුන්වා දීමට ශ්‍රී ලංකාවේ නැනෝ තාක්ෂණ ආයතනය පරීක්ෂණයක් ආරම්භ කර තිබෙනවා. මේ සම්බන්ධයෙන් මූලික ප්‍රායෝගික පරීක්ෂණ බතලේගොඩ විපරීක්ෂණ ආයතනය කිරීමටත් තීරණය කර තිබෙනවා. මහින්දානන්ද අලුත්ගමගේ ඇමතිතුමා මේ බව සඳහන් කරලා තිබෙනවා. මේ සාකච්ඡාවට කෘෂිකර්ම අධ්‍යක්ෂ ජෙනරාල් ආචාර්ය අජන්ත ද සිල්වා, මහාචාර්ය නිල්වලා කෝට්ටේගොඩ, නැනෝ තාක්ෂණ ආයතනයේ ප්‍රධාන විධායක නිලධාරී නරේෂ් හඳගම කියන මහත්වරුන් සහභාගී වුණා කියලා කියන්නේ. මොකද මීට කලින් පොස්පේට් පොහොරවල අගය වැඩි කර නිෂ්පාදිත පොහොර සංයුතිය භාවිත කරමින් කළ බඩේරිඟු වගාව සාර්ථක වී ඇති බව මහාචාර්ය නිල්මරා කෝට්ටේගොඩ මහත්මිය මෙහිදී සඳහන් කරලා තියෙනවා. සාර්ථක ප්‍රතිඵල පෙන්නපු උදවිය තමයි මේකට එකතු වෙලා තියෙන්නේ. ඒ නැතුව අර රසායන සමාගම් වෙනුවෙන් කඩේ යන උදවිය නෙවෙයි, වැඩ කරලා පෙන්නලා රටට ආදරෙයි කියලා ඇත්තටම පෙන්නපු උදවිය තමයි මේ එකතු කරගෙන තියෙන්නේ. ඒ අනුව පොස්ෆේට් නිධියෙන් ප්‍රයෝජන ගන්න යනවා. අලුත් පොහොර වර්ග දෙකක් රට ඇතුළෙම නිෂ්පාදනය කරනවා කියද්දී මෙරට නිපදවන බෝග 7ක බීජ ආනයනයෙන් සීමා කිරීමේ සූදානමක් ඇමති මහින්දානන්ද කියයි කියලා අද අරුණ පුවත්පත වාර්තා කරනවා. අර්තාපල්, බීලූණු, මිරිස්, රතුලූණු, උඳු, බඩේරිඟු සහ රටකජු වල බීජ මෙරටදීම නිෂ්පාදනය කිරීමේ වැඩසටහන මේ වන විට සාර්ථක වී ඇතැයි අමාත්‍යවරයා කියා තිබෙනවා. යනුව නාවලපිටිය අලුත්ගම මිරිස් බීජ නිෂ්පාදන ගම්මානය මගින් මේ වන විටත් දෙමුහුන් හයිබ්‍රිඩ්
බීජ කිලෝ 1500ක් නිෂ්පාදනය කරලා තිබෙනවා කියලා. ඒ වගේම දඹුල්ල දිගම්පතන ගොවිබිම්වලදී මේ වෙනටත් බීලුණු බීජ මේ විදිහට නිෂ්පාදනය කරනවා කියලා කියනවා. මෙරට නිපදවන බෝග 7ක එමෙ නැත්නම් ලංකාවේ වගා කරන බෝග 7ක බීජ වර්ග ලංකාවේ නිපදවීම ආරම්භ කරලා තිනවා. ඒ බීජ 7 බීජ වර්ග ආනයනය කිරීම සීමා කිරීමට ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා. දැන් මේ වගේ වැඩ කරගෙන යද්දී ඩොලර් ඉතුරු වෙනවා. අනිත් එක තමයි මේ දෙමුහුන් බීජ වලින් දෙමුහුන් බීජ මතම අපේ වගාව රැඳුනම හරියට දෙමුහුන් බීජ දෙන්නේ නැහැ කියලා කවුරු හරි කෙනෙක් කිව්වොත් ඊළඟ කන්නේ ඉඳලා අපිට වගා කරන්න බෑ. ඒකට අපේ ආහාර සුරක්ෂිතතාව ගැන ඇත්තටම ප්‍රශ්නයක් තියෙනවා. පිට රටින් ගේන දෙමුහුන් බීජ මතම අපි විශ්වාසය තියාගෙන හිටියම අර කතාව පටන් ගන්නදී ස්ටීව් ජොබ්ස් කිව්වා වගේ කාලය සීමිතයි. ඒ සීමිත කාලේ ඇයි අපි අනිත් අය මත රැඳෙන්නේ? ඒ වගේම තමයි මේ ආහාර සුරක්ෂිතතාව තහවුරු කිරීමේදී දේශීය බීජ නිෂ්පාදනය කිරීමත් වැදගත්. එහෙම නැත්නම් බීජ නිෂ්පාදනය කරන අය ඔය තෙල් දෙන්නේ නැහැ, පෝර දෙන්නේ නැහැ, ගෑස් දෙන්නේ නැහැ කියන වගේම බීජ වර්ග දෙන්නේ නැහැ කියලා කිව්වයින් පස්සේ අහස දිහා බලාගෙන තමයි ඉන්න වෙන්නේ. කෘෂි රසායන මාෆියාවේ පැවැත්ම වෙනුවෙන් පාවා දුන් අපේ ආහාර ස්වෛරී භාවය කියලා සබරගම විශ්වවිද්‍යාලයේ පාරිසරික විද්‍යාව පිළිබඳ මහාචාර්ය ප්‍රියන්ත යාපා එක්ක කරන ඔහු ලියන ලිපියක් අද අරුණුපත්පතේ පළ වෙනවා. කෘෂි රසායන වෙනුවෙන් ඒවාගේ බහුජාතික සමාගම් වෙනුවෙන් එයින් වැඩිපුරම පීඩාවට ලක් වී ඇති ගොවීන් සහ පාරිභෝගිකයන් විතරක් නෙවෙයි ලෝක ධනවාදයට විරුද්ධ සටන් කරන වාමාංශික දේශපාලනය පවා පාරට බැස්සවීමට කෘෂි රසායන මාෆියාව සමත් වුණා. ලේසි පාසු කාරණයක් නෙවෙයි මේ කියන්නේ. අපි දැක්ක එළියට බැහැලා උද්ඝෝෂණ කරන්නේ කවුද මේ උද්ඝෝෂණ කළේ? ගොවීන් පාරිභෝගිකයන් ධනවාදයට විරුද්ධව ලෝක ධනවාදයට විරුද්ධව සටන් කරන වාමාංශික දේශපාලනය කරන උදවියත් පාරට බැස්සා. ඒ කවුරු වෙනින්ද පාරට බැස්සේ? කෘෂි රසායන වෙනුවෙන් සහ බහුජාතික සමාගම් වෙනුවෙන්. එහෙම බැලුවහම මේ කෘෂි රසායන මාෆියාව කොයිතරම් බලවත්ද කියන එක මහාචාර්ය යාප මතක් කරලා දෙනවා. ඒ වගේම කෘෂි රසායන හෝ වෙනත් ව්‍යාපාර වෙනුවෙන් Tamanගේ පෞද්ගලික ප්‍රතිලාභ අරමුණු කරගෙන කටයුතු කරන විද්‍යාඥයන් ව්‍යාපාරිකයන් මිසක් විද්‍යාඥයන් නෙවෙයි. සමහර මාධ්‍ය, සමාජ මාධ්‍ය, සමහර දේශපාලන කණ්ඩායම් මේ විදිහේ පිටිස් විද්‍යාඥයන් කියලා හඳුන්වා දෙන්න හැදුවා වුණත් කෘෂි රසායන හරි වෙනත් ව්‍යාපාර වෙනුවෙන් Tamanගේ පෞද්ගලික අරමුණු සහ Tamanගේ දැනුම පාවිච්චි කරනවා නම් ඒ අය ව්‍යාපාරිකයන් මිසක් ඒ අය විද්‍යාඥයන් නෙවෙයි කියලා මහාචාර්ය යාපා කියනවා. වගේම රජයේ ප්‍රධානතම පර්යේෂණ සඳහා මුදල් ආධාර පිරිනැමීමේදී ඒ ආයතන මේ දක්වා යොදවන ලද රුපියල් ට්‍රිලියන ගණන්වල මුදල් වලින් පරිසර හිතකාමී කෘෂිකර්මාන්තය වෙනුවෙන් ඇත්තටම යොදවලා තියෙන්නේ කොච්චරක්ද? එහෙම බැලුවොත් ඒක 100%කටත් වඩා අඩු ප්‍රමාණයක්. ඒක නිසා තමයි මේ උදවිය තර්ක කරන්නේ කෝ රසායනික පොර ගැව්වෙන් පස්සේ ක්‍රිමිනාශක ගැව්වෙන් පස්සේ වකුගඩු රෝග හැදෙනවා කියලා කෝ පර්යේෂණ වාර්තා ඔප්පු කරලා තියෙනවද කියලා. ඒ පර්යේෂණ කරන්න සල්ලි දුන්නේ නැහැ. පර්යේෂණ කරන්න දුන්නේ නැහැ. ඒක තමයි කතාව. එහෙම තියෙද්දි මුරුංගා කොළවලට ලෝක ඉල්ලුමක් අද වාර්තා කරනවා අද පුවත්පත. දේශීය මුරුංගා ප්‍රභේද 3ක් හඳුන්වා දෙනවා කියලා ඉන්දික හේවා විතරණ වාර්තා කරනවා. කෘෂිකර්ම අධ්‍යක්ෂ සහකාර කෘෂිකර්ම අධ්‍යක්ෂ සනත්තෙම් බණ්ඩාර මහත්මයා කියන විදිහට මුරුංගා පත්‍රවල පවතින ඖෂධීය ගුණය නිසා පත්‍රවලට විශාල ඉල්ලුමක් තිබෙනවා. හෙක්ටාර එකක වගාවකින් අවුරුද්දකට රුපියල් ලක්ෂ 36ක පමණ ආදායමක් ලබාගත හැකි බව මේ මහතා කියා සිටිනවා. ඔන්න වගා කරන්න වගාවක් අලුත් භෝගයක් මුරුංගා කොළ වලට ලෝකෙ හොඳ ඉල්ලුමක් තියෙනවා. හෙක්ටාර් එකක වගාවකින් අවුරුද්දකට රුපියල් ලක්ෂ 36ක ආදායමක් ලබන්න පුළුවන් කියලා තමයි කෘෂිකර්ම සහකාර අධ්‍යක්ෂ සනත්තෙම් බණ්ඩාර මහත්මයා කියන්නේ. මොකද ඒත් එක්කම ඒ කියන්නේ ජාත්‍යන්තර ඉල්ලුම වැඩි වෙලා තියෙනවා. මේ පවතින ඉල්ලුමත් එක්ක මුරුංගා වර්ග 3ක් ළඟදීම එළි දැක්වීමට නියමිතයි. දැනට වගාකරුවන් ඉන්දියාවෙන් ගෙන්වන PKM 1 කියන වර්ගය තමයි වගා කරන්නේ. හැබැයි අපේ දේශීය වර්ග 3ක් දේශීය පර්යේෂණ වලින් හඳුනාගත් වර්ග 3ක් ඉදිරියේදී හඳුන්වා දීමට නියමිත බව සඳහන් කරනවා. හෙක්ටාරයකින් අවුරුද්දකට ලක්ෂ 36ක ආදායමක් ලබන්න පුළුවන් කියලා කියනවා. මුරුංගා කොළවලට ලෝක වෙළඳ පොලේ හොඳ ඉල්ලුමක් තියෙනවා කියලා කියනවා. එහෙම කියද්දි අදත් වැස්ස වහිනවලු. ඩයනා උද්‍යාංගනී වාර්තා කරන්නේ ලංකාදීප පුවත්පතට. ඊසාන දිග මෝසම ක්‍රමයෙන් ස්ථාපිත වීම සහ දිවෙනට දකුණු දෙසින් පහළ වායුගෝලයේ කැළමිලි තත්ත්වයක් වර්ධනය වීම හේතුවෙන් ප්‍රදේශ රැසකට අද දිනේදීත් වැසි ඇති වෙනවා. නැගෙනහිර මධ්‍යම ඌව පළාත්වල මාතර හම්බන්තොට සහ පොළොන්නරුව දිස්ත්‍රික්කවලත් විටින් විට මේ විදිහට වැසි ඇති වේවි. ඒ වගේම උතුරු පළාතේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ වැසි වාර කිහිපයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ වගේම දිවෙනේ සෙසු ප්‍රදේශයන්හි සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේදී වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇති වෙන්න පුළුවන් කියලා සඳහන් කර සිටියා.
මීට දවස් 2-3කට කලින් කාලගුණිදා දෙපාර්තමේන්තුව අනාවැකිය කිව්වා මේ සතියේ ඉඳලා පෙබරවාරි මාසෙ වෙනකම් වහීවි කියලා කිව්වත් වගේ එදා හවසේ ඉඳලා කොළඹ අහස කළු කරලා වහින්න පටන් ගත්තා. දැන් වෙනදනම් කාලගුණිදා දෙපාර්තමේන්තුව අනාවැකියක් කිව්වම අපි hina වෙනවා. මේ ඒ කියන්නේ කියන එක නෙමෙයි අනිත් පැත්ත වෙන්නේ කියලා. හැබැයි මෑත කාලේ අපි දැක්කා අර accuracy rate එක කියලා කියන්නේ ඒ කියන්නේ සත්‍යතාව එහෙම නැත්නම් නිර්වද්‍යතාව ප්‍රතිශතය ඉහළ ගිහිල්ලා තියෙනවා. ඒක හොඳ ලකුණක්. ඊට පස්සේ අපි මෙහෙම කතා කරගෙන යද්දී මේ ආයතනවල ප්‍රමිතිය පිළිබඳවනේ කතා කළේ. ඊළඟට සජිත් ප්‍රේමදාස විපක්ෂ නායකතුමා කියනවා ප්‍රමිතියක් නැති ආණ්ඩුව ගෙදර යවන්න කාලය හරි කියලා. අද දිනමින පුවත්පතේ වාර්තා කර සිටින්නේ මේ කාරණාව. දිනමින පුවත්පත මුල් පිටුවේ සඳහන් කරනවා මේ කාරණාව. වාර්තා කරන්නේ පහන් විජේසේකර. ප්‍රමිතියෙන් තොර ගෑස් සහ පොහොර දුන් ආණ්ඩුව ගෙදර යැවීමට කාලය උදා වී ඇතැයි විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්මයා සඳහන් කර සිටිනවා. ඒ අනුව ආණ්ඩුව මෙහෙවන සියලු දෙනාත් පාර්ලිමේන්තුවේ නියෝජනය කරන ආණ්ඩුවේ සියලු දෙනාත් මේ වන විට ප්‍රමිතියෙන් තොර වෙලා තියෙන්නේ. ඒ නිසා මොවුන ගෙදර යවන්න කාලේ හරි. ප්‍රමිතියක් නැති ආණ්ඩුවක් තිබෙන රටකින් ප්‍රමිතිගත දෙයක් බලාපොරොත්තු වෙන්නත් බෑ. විපක්ෂ නායකවරයා කියනවා ඒ නිසා ප්‍රමිතියෙන් තොර පොහොර ගෙන්නපු ප්‍රමිතියකින් තොරව ගෑස් ගෙන්නපු මේ ආණ්ඩුව ඉවත් කළා ජනතාවගේ දුක හඳුනන ආණ්ඩුවක් පත් කරන්න කාලේ හරි කියලා විපක්ෂ නායකතුමා කරන ප්‍රකාශය අද දිනමින පුවත්පත වාර්තා කරනවා. ඊළඟට අද ලංකාදීප පුවත්පත කියනවා යුගදන දීම ජනවරමට පටහැනි කියලා. යුගදන විදීම ජනවරමට පටහැනි. කවත්තේ ලසන්ත නිරෝෂණ පෙරේරා වාර්තා කරන අමාත්‍ය විමල් වීරවංශ මහත්මයා කරපු ප්‍රකාශය මේ ආණ්ඩුවට ජනවරමක් ලබා දුන්නේ පොදුජන බලාපොරොත්තු වලට එරෙහිව යන්න නෙවෙයි පොදුජන අපේක්ෂා සපත කරන්න විමල් වීරවංශ මහත්මයා කියනවා. ඒ නිසා ජනවරමේ අගය හොඳින් තේරෙන ජනවරමට විරුද්ධ දෙයක් කරනවා නම් අපි ඊට විරුද්ධව සටන් කරනවා කියලා මේ සඳහන් කර සිටින්නේ දෙවෙනි මහජන මන්ත්‍රණ සභාව ඊයේ ඇහැලියගොඩදී මුළුදුන් අවස්ථාවේදී කියලා මව්බිම් පුවත්පතත් වාර්තා කරනවා. දෙවෙනි මහජන මන්ත්‍රණ සභාව ඇහැලියගොඩදී මුළුදෙයි කියලා මව්බිම් වාර්තා කරනවා. ඊළඟට යුගදන විදීම ජනවරමට පටහැනි කියන අදහස ඉදිරිපත් කළේ ඔහු එහිදී අටවාගත් සමාගමකට යුගදනමි කොටස් විකිණීම නීතිපති කොහොමද අනුමැතිය දුන්නේ කියලා සුනිල් හඳුන්නෙත්ති රජයෙන් අසයි කියලා අද දිවයින පුවත්පත වාර්තා කරනවා. දිවයින පුවත්පත ඇතුල් පිටුවක මේ පිළිබඳව තවදුරටත් විස්තර වාර්තා කරනවා. සිරිමන්ත රත්නසේකරයි අද දිවයිනට මේ ප්‍රකාශය වාර්තා කර සිටින්නේ. ඒ අනුව සුනිල් හඳුන්නෙත්ති හිටපු මන්ත්‍රීවරයා කියන්නේ නීතිපති අනුමැතිය ලැබී තිබෙන්නේ නිව් ෆෝර්ට්‍රස් සමාගමට. එහෙම තියෙද්දි අටවගත් සමාගමක් වෙත එහි කොටස් විකිණීම බරපතල තත්ත්වයක් කියලා තමයි ඔහු සඳහන් කර සිටින්නේ. ඊළඟට ගෑස් ගැන කිව්වයින් පස්සේ LNG ව්‍යාපෘතියකට අනුමැතිය ගන්න අද හෙටම සාකච්ඡා තියෙනවා. එහෙම නැත්නම් අද හෙටම අවසර ගන්නවා කියලා ශිරාන් රණසිංහ වාර්තා කරනවා. මේකෙන් ඩොලර් මිලියන 500ක් ලැබෙනවා කියලත් අද ශිරාන් රණසිංහ කරන මේ වාර්තාවෙන් දිවයින පුවත්පත සඳහන් කර සිටිනවා. ඒ අනුව අද ශිරාන් රණසිංහ කියන්නේ ආයෝජන මණ්ඩල අනුමැතිය මත මෙගාවොට් 488ක මෙම LNG ද්‍රව ගෑස් විදුලි බලාගාරය ද්‍රව ගෑස් බලාගාරය විදුලි කියන වචන ඉවත් කරගන්නවා. LNG විදුලි ව්‍යාපෘතියට මේ වන විට කැබිනට් මණ්ඩලයේ අනුමැතිය විදුලි මණ්ඩල අනුමැතිය සහ විදුලි අමාත්‍යාංශයේ අනුමැතිය තබා ලැබිලා තිබෙනවා. හැබැයි යම් යම් පාර්ශව මේ බලාගාර ඉදිකිරීමේ කටයුතු දිගින් දිගටම පමා කරමින් සිටින බව ලංකා විදුලි බල මණ්ඩලයේ ජ්‍යෙෂ්ඨ නිලධාරීහු කියා සිටිති. මීට කලිනුත් අපි වාර්තා කළා සමහර උදවිය මේ LNG ස්වාභාවික ද්‍රව වායු එහෙම නැත්නම් මේ ස්වාභාවික ද්‍රව ගෑස් බලාගාර ඉදි කරන්න විවිධ අකුල් හෙලනවා. නැවත වතාවක් මේ කතා කරන ඒ කාරණාව තමයි ඒ කියන්නේ මේ ආයෝජන මණ්ඩල ව්‍යාපෘතියට කැබිනට් මණ්ඩලයේ අනුමැතිය ලැබිලා තියෙනවලු විදුලි බල අමාත්‍යාංශයේ අනුමැතිය ලැබිලා තියෙනවලු. හැබැයි සමහර උදවිය මේවා පබා කරනවා. මේ විදුලි ව්‍යාපෘතියට අදාළ අභිප්‍රාය ලිපිය ඒ කියන්නේ LOI එක letter of interest කියන එක ලැබුණු ගමන්ම ව්‍යාපෘතිය පටන් ගන්න පුළුවන්ලු අවුරුදු 1කමාරක් ඇතුළත. ඔව් අවුරුදු 1කමාරකින් ඕනනම් විදුලි උත්පාදනය කරන්නත් පුළුවන් කියනවා. ඒ වගේම ඩොලර් මිලියන 500ක් කඩනමින් මහා භාණ්ඩාගාරයට ලැබීමේ හැකියාවක් තියෙනවලු. හැබැයි සමහර උදවිය මේ වැඩේ පස්සට දාන්න විවිධ හේතු හොයනවා කියලා තමයි ජ්‍යෙෂ්ඨ නිලධාරීන් කියනවා කියලා අද දිවයින පුවත්පත සඳහන් කර සිටින්නේ. ඩොලර් ගැන කිව්වයින් පස්සේ ඩොලර් ඕන වෙලාවක අපි ආසියාවේ රැජින එළියට දැම්ම කියලා අපි පහුගිය දවසක වාර්තා කළා. කිලෝ 310ක් බර ආසියාවේ රැජිනට ඩොලර් මිලියන 10ක ලන්සුවක් කියලා අද දිවෙන වාර්තා කරනවා. මුල්ම ලන්සු ඉදිරිපත් වෙලා තිනවා කිලෝ 310ක් බර ආසියාවේ රැජිනට ඩොලර් මිලියන 10ක ලන්සුවක් කියලා. ආසියාවේ රැජින කියලා අපි මේ කිව්ව වුණාට රැජන වෙන්න ඕනේ කියලා තමයි
ව්‍යාකරණානුකූලව කියන රැජන කියලා කියන්නේ. එතකොට මේ දිවයින පුවත්පතට සම්බන්ධවම තමයි වැඩ කළේ මේ ජයන්ත චන්ද්‍රසිරි නිර්මාණවේදියා. ඔහු ඔහුගේ ටෙලිනාට්‍යත් රැජන කියලා නම් කළේ ඒ අනුව ව්‍යාකරණානුකූලව රැජින නෙවෙයි රැජන වෙන්න ඕන කියලා කියනවා. දිවයින ඒ විදිහටම සිරස්තලේ දාලා තියෙනවා. ඊළඟට සංචාරක කර්මාන්තය ගැන කතා වෙනවා. තවදුරටත් ඒ කියන්නේ ලංකාව අලුත් සංචාරක ප්‍රවර්ධන ව්‍යාපෘතියක් ක්‍රියාත්මක කරනවා. ඒ සංචාරක ව්‍යාපෘතිය පිළිබඳව අද වාර්තා කරනවා දිනමින පුවත්පත. මම මේ උපුට ගන්නේ අද පුවත්පතෙන් 2022 වසර නරඹමු ශ්‍රී ලංකා ලෙස නම් වෙයි. ප්‍රමෝෂන් කැම්පේන් එකක් එහෙම නැත්නම් ප්‍රවර්ධන ව්‍යාපෘතියක් ආරම්භ කරනවා. 2022 වසර නරඹමු ශ්‍රී ලංකා විදියට නම් කරනවා. යනෝ ජාත්‍යන්තර ප්‍රචාරණ ව්‍යාපෘතියක් ක්‍රියාත්මක වෙනවා කියලා කියද්දි පහුගිය දවස්වල වාර්තා වුණා මේ ගාල්ලේ අර මාරාන්තික පිම්ම පරිණ කොල්ලන්ට මොකද වෙලා තියෙන්නේ? තහනම් කරලා තියෙනවද? කොටුපවුරේ සිට මුහුදට පියාසර කරන කොල්ලන්ට උනේ මොකද්ද කියලා කැලුම් දේවින්ද අද ලිපියක් ලියනවා. ඒ අනුව EWK ලක්ෂිතට කතා කරලා තමයි කැලුම් දේවින්ද මේක අහන්නේ. මේ ජම්ප් එක තහනම් කරලා නැහැ. ගොඩක් කට්ටිය Facebook එකේ වෙබ් වලයි ගොසිප් දාලා තියෙනවා ඒක තහනම් කළා කියලා. ජම්ප් එක තහනම් කරලා නැහැ. අපි ජම්ප් කරන තැන වටේට බැම්මක් බැඳලා තියෙනවා. මිනිස්සු එතනින් පල්ලෙහා බලනවා ඒක අවදානම් කියලා. ඒක ගොඩක් අය ගොසිප් වල දාලා තියෙනවා අපේ ජම්ප් එක තහනම් කරලා තියෙනවා කියලා. අපේ ජම්ප් එක තහනම් කිරීමක් කරලා නැහැ. ඒ අනුව කැලුම් දේවින්ද කියනවා කොටුපවුරේ සිට මුහුදට පියාසර කරන කොල්ලන්ට මොකද උනේ කියලා. මොන වුණත් මේකත් එක ආකර්ෂණයක්. ඊටාම අවදානම් සාගත කටයුත්තක් වුන් කරන්නේ බඩවියත රැකගන්න උනත් වුන් කරන ඊටාම අවදානම් සාගත කටයුත්ත ඒක දිරි දෙන්නවත් නෙවෙයි. හැබැයි සමහර දේවල් තියෙනවනේ නොදැක්කාසේ බලාගෙන ඉන්න දැක්කෙත් නෑ මට ඇහුනෙත් නෑ මට පෙනුනෙත් නෑ මම දැක්කෙත් නෑ වගේ ඕන් ජීවත් වෙන්නේ මේකෙන්. මේක සංචාරක ආකර්ෂණ දිනා ගන්න එක හේතුවක්. ඊළඟට සංචාරක කර්මාන්තය හරියට ඉලක්කගත විදියට වැඩේ කෙරුණොත් කිරි උතුරයි මිල්කෝ මිලිලීටර් 180 දියර කිරි පැකට් මිලියන සමවෙන 1,25,000ක් වළදමීම ගැන විමර්ශනයක් කියලා වාර්තා කරනවා. මිල්කෝ මිලිලීටර් 180 දියර කිරි පැකට් 1,25,000ක් වළදාලා තියෙනවා. ෂේන් සෙනවිරත්න වාර්තා කරන්නේ අද පුවත්පතට. දිගන මිල්කෝ කර්මාන්ත ශාලාවේ නිෂ්පාදනය කරමින් තිබූ මිලිලීටර් 180 දියර කිරි පැකට් 1,25,000ක් බැකෝ යන්ත්‍රයක් යොදාගෙන වළදමීමේ සිද්ධිය සම්බන්ධයෙන් විශ්ව බහර අමාත්‍යවරයාගේ උපදෙස් පරිදි විශේෂ පරීක්ෂණයක් ආරම්භ කරනවා කියලා සඳහන් කරනවා. එම කිව්වම ඒ කිරි උතුරන කතා ඇමතිවරු මන්ත්‍රීවරු විපක්ෂ අය රට යනවා කියලා කිව්වනේ. දැන් පක්ෂ විපක්ෂ සියලු දෙනා යනවා වගේම අර රට සවාරියන්නේ පක්ෂ ආණ්ඩු පක්ෂ විපක්ෂ වගේම විකල්පයත් යනවා. මොකද ඒගොල්ලෝන්ගේ දරුවොත් මේ විදිහට විදේශ රටවල් වල අධ්‍යාපනය ලබනවා. ඊට පස්සේ ඕනුත් ජීවත් වෙන්නේ අර වෙනම පැලැන්තියක තමයි. ඒ නිසා පක්ෂ විපක්ෂ සහ විකල්ප සියලුම දෙනා රට ඇරලා යන්නේ. එහෙම නැත්නම් රටෙන් යන්නේ අවුරුද්ද කාලෙට නැත්නම් ජනවාරි පළවෙනිද කිරි උතුරන්නේ පිට රට ඉඳන්ද. එහෙම කිව්වම ලොකු රටකින් රැකියා 15000ක් ලැබුණා දැම්ම කියන්නේ නැහැ කියලා ජාතික තරුණ සේවා සභාවේ අධ්‍යක්ෂ ජෙනරාල්වරයා කියනවා කියලා වාර්තා කරනවා. මව්බිම පුවත්පත මුල් පිටුවේම පොල් ගෙඩියක් උඩින් වාර්තා කරනවා. ලොකු රටකින් ශ්‍රී ලංකාවට ප්‍රධාන රටකින් විදේශ රැකියා 15000ක් ලැබී තිබෙනවා. ගිවිසුම තාම අත්සන් කළා නැහැ. ඒක නිසා ඒක ඉස්සරහදී කියන්නම් කියලයි අධ්‍යක්ෂ ජෙනරාල් දමිත වික්‍රමසිංහ මහත්මයා මව්බිමට කියලා තියෙන්නේ. මව්බිම එක මුල් පිටුවේ පොල් ගෙඩි අකුරෙන් පළ කරලා තියෙනවා. ඊළඟට ලංකා විදුලි බල මණ්ඩලයේ 3000ක් ඊයේ ලෙඩ වෙති. ලෙඩේට හේතුව පාලනාධිකාරිය දූෂිත ගිවිසුම් අහෝසි කරගන්න ඕනේ කියලා කියනවා. ප්‍රධාන කාර්යාලය ඉදිරිපිට උද්ඝෝෂණයක්. පාලනාධිකාරිය සහ පරිපාලනයට සම්බන්ධ ඉහළ පෙළේ නිලධාරීන් දිගින් දිගටම මේ විදියට මාෆියාව එක්ක විදුලි මාෆියාවට සම්බන්ධයි කියලා උන් චෝදනා කරනවා. එහෙම කළාම අපි කොහොමද මේ ආයතනය පවත්වාගෙන යන්නේ කියලා ඔවුන් කියනවා. ඊළඟට සිරකරුවෙක් ග්‍රෑම් 56ක රිදී මාලයක් ගිලලා තවත් 4ක් දුම්කොළ කුඩු අයිස් බඩේ පුරවගෙන ලොකු ආයතනවල ඉන්න රජයේ නිලධාරීන් ඩොලර් ගිලිනවා රුපියල් ගිලිනවා ඊළඟට විදුලියත් ගිලිනවා. ඒ අතර හිරගෙවල් වල ඉන්න උදවිය සිරකරුවෙක් ග්‍රෑම් 56ක රිදී මාලයක් ගිලලා තවත් 4ක් දුම්කොළ කුඩු අයිස් බඩේ පුරවගෙන ඉන්දිකා රාමනායක සහ ශ්‍රීනාත් ප්‍රසන්න ජයසූරිය වැලිකඩ ඉඳලා වැලිකඩ බන්ධනාගාරයේ මේ සිද්ධිය වාර්තා කරන්නේ. කොහොම හරි බඩ සුද්ධ කර ඔක්කොම අරගෙනත් තියෙනවා. ලෙනෝඩ් ධූමකේතුව 18 වනදා සිට පියවි ඇහින් බලන්න පුළුවන් කියලා මහාචාර්ය චන්දන ජයරත්න මහත්මයා සඳහන් කරනවා. අද ලංකාදීපයේ මේ පුවත සඳහන් කර සිටිනවා. ඒ අනුව මේ ලෙනෝඩ් ධූමකේතුව බලන්න පුළුවන්ලු
ලෙනොඩ් ධූමකේතුව 18 වෙනිදා සිට ලංකාවට දිස් වෙන පටන් ගන්නවා. ඩයන උදයන්ගිනි වාර්තා කරනවා ඉර බැහැලා ගිහිල්ලා විනාඩි 30කට විතර පස්සේ බටහිර අහසේ නිරත දිග පැත්තට වෙන්න බ්‍රහස්පති සෙනසුරු සහ සිකුරු ග්‍රහලෝක කිට්ටුවෙන් මේ ධූමකේතුව දැක ගන්න පුළුවන්. මේක පියවි ඇසින් දැකීම ඉතාමත්ම දුෂ්කරයිලු. ඉතාම පැහැදිලි හසක් තිබුණොත් විතරක් එහෙම බලන්න පුළුවන්ලු. එහෙම නැත්නම් දෙනතියකින් එහෙම නැත්නම් දුරේක්ෂයකින් බලන්න පුළුවන් අද සිටම සූර්යයා සහ පෘථිවිය අතර පවතින දුර වගේ 35000ක ගුණයක් ඈත ඉඳලා තමයි මේ ධූමකේතුව එන්නේ. මහ පොළොවයි සූර්යයයි අතර තියෙන දුර වගේ 35000 ගුණයක් ඈත ඉඳලා තමයි මේ ධූමකේතුව එන්නේ කියලා මහාචාර්ය චන්ද්‍ර ජයරත්න කියනවා. ඒ වගේම මේක ජනවාරි මාසයේ 3 වෙනිදා විතර වෙද්දී සූර්යාට ඉතාම සමීප වෙනවලු. අහස පැහැදිලි නම් බලන්න පුළුවන් කියලා කියනවා. ලෙනෝඩ් ධූමකේතුව 18 වෙනිදා සිට ශ්‍රී ලංකාවට දිස් වෙයි කියලා කියද්දි ඊළඟට දැන් මේ විදිහේ සිද්ධි වුණාට පස්සේ ග්‍රහ තාරකා එහෙම නැත්නම් නක්ෂත්‍රය අනුව විවිධ අනාවැකි පළ කරන්න පුළුවන් විවිධ අනාවැකි පළ කරන උදවිය ඉන්නවා. ඒව කෙසේ වෙතත් ස්වාභාවික අනතුරු පිළිබඳව අනාවැකි පළ කරන්න පුළුවන් මෙන්න මේ වගේ ඉඟි පළ වුණාට පස්සේ. ඉන්දුනීසියාවේ ෆ්ලොරන්ස් මුහුදේ බරපතල භූචලනයක්. ඉන්දුනීසියාවේ ෆ්ලොරන්ස් මුහුදු පතලේ බරපතල භූචලනයක් සිදුව තිබෙනවා. මෙය රිච්ටර් පරිමාපක අංක 7.3ක් ඒකක 7.3ක් විදිහට සටහන් වෙලා තිනවා. සුනාමි අනතුරක් ගැන නිවේදනයක් ප්‍රකාශයට පත් වෙලා තිබෙනවා. ඉන්දුනීසියාව තුළ මෙයට පෙර මේ වගේ භූචලන 3ක් සිදු වෙලා තිබෙනවා. මේ භූචලනයෙන් නාවික ගමනාගමනයට බාධාවක් ඇති වුණා කියලා වාර්තා වෙන්නේ සහ ඊළඟට වෙච්ච හානිය මොන වගේද කියලා තවදුරටත් වාර්තා වෙන්නේ. ඒ විදිහට භූචලනයක් ඉන්දුනීසියාවේ වුණාම වාතලයේ චලනයන් සිද්ධ වෙනවා. ඒක තමයි අපිට මේ වැහි ලැබෙන්නේ. තවත් චලනයක් සිද්ධ වෙනවා ලෝක දේශපාලනේ. අමරිකානු සම්බාධකවලට එරෙහිව පරිගැනීමට චීනය සූදානම්. රුක්ලන්ති පෙරේරා වාර්තා කරනවා ඇමරිකා එක්සත් ජනපදයේ තම රටට එරෙහිව සාහසික තීරණයක් ගන්න ඕනම අවස්ථාවක ඊට එරෙහිව පරිගන්න පසුබට වෙන්නේ නැහැ කියලා චීන විදේශ අමාත්‍යාංශය පවසනවා. චීනයේ සිදු බව කියන මානව හිමිකම් උල්ලංඝනය කිරීම ඉලක්ක කරගනිමින් සම්බාධක පැනවීමට ඇමරිකාව පියවර ගත්ත නිසා තමයි මේ ප්‍රකාශය නිකුත් කරන්නේ. සම්බාධක වහාම හකුලා ගන්න කියලා චීනය තර්ජනය කරනවා. බීජිං නුවර පැවති සම්මේලනයකදී චීන විදේශ අමාත්‍යාංශයේ ප්‍රකාශක චැන් චෙන්බින් මේ සම්බාධක හෙලා දැක්කා. මොකද පහුගිය දවසක ඔන්ලයින් සම්මන්ත්‍රණයකදී තමයි ජෝ බයිඩන් ඇමරිකාවේ ජනාධිපතිවරයා මේ චීනයට සම්බාධක පනවන්න තීරණය කරන්නේ. විශේෂයෙන්ම ප්‍රධාන කොටම ගත්තොත් උයිගුරු සහ සෙසු මුස්ලිම් සුළු ජාතිකයන් මිලියනයකට අධික පිරිසක් ෂින්ජියෑන් කඳවුරුවල සිරගත කොට තබාගෙන ඉන්නවා කියලා චෝදනාව මත තමයි ඔවුන් එහෙම සම්බාධක පනවන්න තීරණය කළේ. සම්බාධක අයින් කරගන්න සාහසික තීරණයක් ගන්න ඕනම වෙලාවක අපි පරිගන්න ලෑස්තියි කියලා චීනීය බයිඩන් පාලනයට කියනවා. ඒ අතරේ වෙන අපි කියපු කතාව ටයිම්ස් සංගරාව ඉලෝන් මස්ක් වසරේ මිනිසා විදියට නම් කරනවා. ලෝකෙට ලොක්කා කවුද කියලා ටයිම්ස් සංග්‍රහව කියනවා. 2021 අවුරුද්දේ වසරේ පුද්ගලයා පර්සන් ඔෆ් ද ඉයර් විදියට නම් කරන්නේ ඉලෝන් මස්ක්. ඔහුගේ ධනවත්භාවය ගත්තාම ඔහු තමයි ලෝකේ ධනවත්ම පුද්ගලයා. අංක 1 ඉන්නේ ඔහු. ඊයේ වෙනකොට වාර්තා වෙලා තිබිච්ච අන්දමට මස්ක්ගේ ශුද්ධ වත්කම් ප්‍රමාණය ඇමරිකන් ඩොලර් බිලියන 254යි. ඔහුගේ ව්‍යාපාර කටයුතු ගත්තාම විශේෂයෙන්ම ටෙස්ලා සහ ස්පේස් එක්ස් කියන සමාගම්වල කරන ව්‍යාපාර කටයුතු පිළිබඳව කතා වෙනවා. ඊළඟට ඩිජිටල් මුදල්, අභ්‍යවකාශ ගවේෂණය, දේශගුණික විපර්යාසය, sannivedana වගේ ක්ෂේත්‍රවලට ඔහුගේ වැඩි දායකත්වයක් ලැබෙනවා. ඉන්දියාවටත් ඔහු ඇවිල්ලා සමාගමක් ආරම්භ කරලා තියෙනවා. එතකොට ඉන්දියානු කලාපය ස්පේස් එක්ස් අනුබද්ධිත සමාගමක් මගින් අන්තර්ජාල පහසුකම් ලබා දෙන්න තමයි ඔහුගේ ඉලක්කය. ලංකාවෙත් එහෙම ව්‍යාපෘතියක් පිළිබඳව කතා වෙමින් පවතිනවා. කුමනත් මේ එලෝන් මස්ක් තමයි ලෝකේ වසරේ පුද්ගලයා විදියට නම් කරන්නේ. ලෝකෙට ලොක්ක මේ අවුරුද්දේ එලෝන් මස්ක් කියලා කියන්නේ. එලෝන් මස්ක්ගේ හීනේ තමයි මේ නිකන් මහ විවිධ ග්‍රහලෝක අතර එහා මෙහා සැරිසරන ජීවියෙක්. ඒ කියන්නේ මල්ටි ප්ලැනටරි ක්‍රීචර් කියලා කියන්නේ එහෙම. ඒ කියන්නේ මේ මහ පොළොව ඇතුලේ දේශ සීමාව ඇතුලේ එහෙම නැත්නම් මහද්වීප ඇතුලේ රටවල් අතර සංචරණය කරන මිනිස්සෙක් නෙවෙයි. නිකන් එක ග්‍රහලෝක අතර සංචරණය කරන එහා මෙහා යන මිනිහෙක් තමයි නිර්මාණය කිරීම තමයි ඔහුගේ ඉලක්කය. දැන් එහෙම ඉලක්ක තියෙද්දි අපිට පහළ ගමට යන්න විදියකුත් නැහැ. ඔරුවක පාවෙන පහළ ගම මිනිස්සු කෙන සිරස්සලේ දුටුවන් පස්සේ එලෝන් මස්ක් හීන දකිනවා ග්‍රහලෝක අතර එහා මෙහා සැරිසරන මිනිස්සු ගැන. අද අරුණ පුවත්පත කියනවා ඔරුවක පාවෙන පහළගම මිනිස්සු මලමිනියයි මනාල යුවලයි එකම ඔරුවක ගමන් කරනවා. මේ කිතුල්ගල පහළගම
තොටුපොළ හරහා කැලණි ගඟින් මෙගොඩ වෙන මිනිස්සු ගැන තමයි මේ කියන්නේ. පාලමක් නැතුව පවුල් 150ක් දුකේ කියලා වාර්තා කරනවා. නගරයට යන්න තියෙන පහසුම ක්‍රමය මේක. ඊළඟට අද ලංකාදීපේ වාර්තා කරනවා එනසල් කඩන්න සිංහරාජ රක්ෂිතයට ගිහිල්ලා අතුරුදහන් වෙච්ච කතුන් දෙදෙනා දින දෙකකට පසුව සොයාගනී කියලා කිලෝමීටර් 20ක් දුර පයින් ඇවිදලා දවස් දෙකක් කන්නත් නැහැ. 12 වෙනිදා උදේ ඉඳලා කළුවර වෙනකම්ම ඉබාගාත ඇවිදලා ගිහිල්ලා තියෙනවා. ඉතින් දවල් ගෙන ආපු බත් එක තමයි දෙන්න බෙදාගෙන කාලා තියෙන්නේ. දිය පහරක් අසල ඇති ගහක් යට රෑ පහන් කරලා තියෙනවා. මෙහිම අතරමංව ඉඳලා කොහොම හරි පස්සෙන්දත් කිලෝමීටර් ගණනාවක් වෙද ගිහිල්ලා තියෙනවා. කිසිම සතෙක් මේ ගමනේදී දැක්කේ නැහැ කියලා තෝන් කියනවා. දෙවන දවසේ රාත්‍රියත් සිංහරාජ වනාන්තරයේ ගත කළා. තුන්වන දවසෙත් බලාපොරොත්තු ඇතිව වනාන්තරය මැදින් ගමන් කරනකොට තමයි මේ දෙන්න වහලක් වගේ එකක් දැකලා අවසානයේදී ඒක මේ සංචාරක බංගලාවක් එතනට අවිල්ලා තමයි කොහොම හරි පාර හොයාගෙන අවිල්ලා තියෙන්නේ. එහෙම කිව්වම මේ නරුමයෝ ගැන අපි නැවත නැවත කියන්න වෙනවා. මේ නරුමය අක්ක නගෝගේ වතගත හොයාගත්තේ රෝහලෙන්ද දිව්‍ය ඥානෙන්ද? මේ ඉන්නේ සුගතම්මාමගේ නැන්ද පේමති නැන්ද නේද? මගේ අම්මා කමනි. මම ඔයා හොඳට අඳුරනවා කියලා කිව්වයින් පස්සේ ඇස් රෝහලට ඇවිල්ලා මේ ඇස් රෝහලේ හිටපු ඇස් වාට්ටු හිටපු මේ අම්මලා දෙන්න රැවටිලා ඇස් දෙකට බෙහෙත් දමා බාහිර අංශයේ පුටුවක වාඩි වෙලා ඉන්නකොට තමයි කොල්ලෙක් ඇවිල්ලා මෙහෙම කියලා තියෙන්නේ. අන්තිමට මොකද කරලා තියෙන්නේ? කතා කරලා හිතවත් වෙලා ඔක්කොම කරලා රුපියල් 40000ක් වටින කරාබු දෙකක් අරගෙන පැනලා ගිහිල්ලා විශ්‍රාමිකයන්ට මෙහෙම කතා කරලා චාටු බස් කියලා ගෝලයෝ කියලා එන ගුරුවරුන් ගාවට අරමිස් ඉන්න කාලේ තමයි මම හිටියේ මිස්ටර් මතක නැද්ද මාව ওই විදිහට කතා කියලා අන්දන ගුරුවරු ඉන්නවා. ඒක නිසා ප්‍රවේශම් වෙන්න අන්දන ගුරුවරු ඉන්නවා වගේම අන්දන ගෝලයොත් ඉන්නවා. අන්දන මිනිස්සු ඉන්නවා. අන්දන අය කිව්වයින් පස්සේ අඳින අය ගැන කතාවක් තියෙනවා. අද ප්‍රේමදාස තෙල්ලිකෝරල කටුබැද්දේ ඉඳලා බදාදා අතිරේකයට දිවෙනට ඒ සාල්ලිස් මාස්ටර්ගේ දියසායම් පරපුර ගැන තමයි අඳින මිනිස්සු ගැන කියන්නේ. එස්.ඩී. ප්‍රනාන්දු සුසිල් ප්‍රේමරත්නන්ගේ චිත්‍ර. සාල්ලිස් මාස්ටර්ගේ දීප්තිමත්ම ශිෂ්‍යයා වූයේ ජී.එස්. ප්‍රනාන්දුය. ජී.එස්. ප්‍රනාන්දු සාල්ලිස්ගේ දියසායම් පරම්පරාව ශක්තිමත් කළ පෞරවිය. ජී.එස්.ගේ පියාට අවශ්‍ය වූයේ තම පුතා දේශීය වෛද්‍යවරයෙක් කිරීමට. ඒ සඳහා අධ්‍යාපනය හැදෑරීමට කොළඹ එන ජී.එස්.ව මාලිගා කන්දේ විද්‍යෝදය පිරිවෙනට ඇතුළත් කරන ලැබුවේ පාලි සංස්කෘත ආදී භාෂාවන් ප්‍රගුණ කිරීමට. කොහොම හරි ජී.එස්. සාල්ලිස් මාස්ටර්ගෙන් දියසායම් හා රේඛාචිත්‍ර කලාව ඉගෙන ගන්නා ජී.එස්. සාල්ලිස්ගේ සමීපතමයා වගේම හොඳම ගෝලයා බවට පත් වෙනවා. සාල්ලිස්ගේ විශ්වාසයෙන් වැඩ කටයුතු බාර දුන්නේ ජී.එස්.ට. මහා චිත්‍ර ශිල්පියෙක් වුණත් සාල්ලිස් තමන්ගේ එකම පුතු සුසිල් ප්‍රේමරත්නට චිත්‍ර ඉගැන්වීම බාර කළේ ජී.එස්.ට. ජී.එස්. ප්‍රනාන්දු කියලා කියන්නේ ඇත්තටම මේ කාටුන් කලාවෙත් ආරම්භකයා කියලා කියනවා ලංකාවේ. එතකොට සාල්ලිස් මාස්ටර්ගේ ගෝලයා ජී.එස්. ප්‍රනාන්දු, ජී.එස්. ප්‍රනාන්දුගේ ගෝලයා සුසිල් ප්‍රේමරත්න මේ චිත්‍රයකම වාර්තා කරනවා. ලංකාදීපෙන් ඉවත්ව නිදහස් චිත්‍ර ශිල්පියෙක් ලෙස කටයුතු කළ සුසිල් එම කාලයේදී සිත්තර, සත්සිරි සහ ස්වර්ණ යන පුවත්පත්වලට චිත්‍රකතා බොහොමයක් නිර්මාණය කළා. ගාමිණී ෆොන්සේකා, උදේකාන්ත වර්ණසූරිය විතරක් නෙවෙයි පුරවිජය ෆොන්සේකා, තිස්සේ හේවා විතරණ ගුණසිරි කොළඹගේ නානජිත් ප්‍රේමරත්නත් කලක් සුසිල්ගේ ගෝලයන් වුණා කියලා කියනවා. ඒ කියන්නේ කොහොමද ඒ දියසායන් අඳින පරම්පරාවට ගාමිණී ෆොන්සේකා, උදේකාන්ත වර්ණසූරිය ආදීනුත් එකතුනේ කියලා මේ ලිපිය පැහැදිලි කරලා දෙනවා. වෙලාව නම් හරි ඉක්මනින් කියන්නම් සාහිත්‍යකරුවන්ට සම්මානය අත්‍යවශ්‍යම නැහැ කියලා මෙවර සාහිත්‍ය සම්මාන උළෙලෙදී රාජ්‍ය සාහිත්‍ය සම්මාන උළෙලෙදී සම්මාන 6ක් දිනාගත්ත එරික් ඉලියාප්පාරච්චි සඳහන් කරනවා. ඔහු කියනවා නව සාහිත්‍ය රීතීන් ඇසුරු කිරීම ගැන. ඒවා ඇසුරු කිරීම වැදගත්. හැබැයි ඒක විචාරාත්මක ලෙස අගය කළ යුතුයි. උදාහරණයක් ගත්තොත් ඉන්ද්‍රජාලික යථාර්ථවාදය කියලා එකක් ගබ්‍රියල් ගාසියා මාකේස් හරහා අපි මෙහි පැල කරන්න උත්සාහ කළාට ඒකට විචාරයක් ආවේ නැහැ. ඒක නිසා ඒක නිකන් උන්මාදයක් බවට පත් වුණා. හැබැයි ඔබ යථාර්ථවාදී රීතිය කෙරෙහි දැඩි ඇල්මක් දක්වන්න හේතුව මොකක්ද කියලා ඇහුවම ඒක මගේ ලේඛන ධාරාවේම ස්වභාවය. යථාර්ථය ඥානනය කිරීමේ හැඟීම් පිළිබඳ උවමනාව නිසා එසේ වෙනවා ඇති කියලා ඔහු සඳහන් කර සිටින්නේ. වැදගත්ම කාරණාව ඔහු කියනවා සරල විනෝදය සොයා යන අද සමාජයට සාහිත්‍ය වැදගත් වන්නේ කුමන ආකාරයෙන්ද කියලා අදිත් නිශාන්ත ප්‍රශ්න කළාම ඔහු කියනවා අපි සාහිත්‍ය වෙනුවෙන් වෙහෙසෙන්න ඕනේ වැඩිපුරම අද. මොකද අද අමන සමාජයක් තියෙන්නේ. අපි ඉපදිලා ඉන්නේ මේ වැඩේ කරන්න. ඒ නිසා අපි මේක කරන්න ඕනේ. නැත්තම් මේ කිසිම දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. විනෝද සංස්කෘතිය කියන එකත් වැඩි කල පවතින්නේ නැහැ. විනෝද සංස්කෘතිය මේ සරල සංස්කෘතිය නිසා පවතිවි කියලා හිතුවට එරික් ඉලියාප්පාරච්චි සාහිත්‍යවේදියා කියනවා මේ විනෝද සංස්කෘතිය කියන එක පවතින එකක් නැහැ. කාටුන් පවතිවි.
ඉවර කරන්නද පටන් ගන්නද? ඉවර කරන තැනින් පටන් ගන්නම්. වෙනද සාමාන්‍ය ඉවර කරන්නේ දවසේ 14න් විදුර අබේනායකගේ අද මව්බිමෙන් තෝරගන්නවා දවසේ 14 සිටියේදී ජනතාව නාටක රසය විඳ දියවන්නා සබයේ දිගු ඉසිඹුව කියලාද දිගු නිවාඩුවක් හම්බුණානේ. පුරවන්නට හිඩැස තව අය සිටිති අද ගැටුමක මස් කෙලියේ පොඩි මැති සබයේ මැද ඉන්න අයත් එහෙම තමයි. ඒකයි විදුරට හිතෙන්නේ. හසන්ත විජයනායකගේ හුරේරා පොකට් කාටුනේ තෝරගන්නේ අරුණ පුවත්පතින් ආර්ථික අර්බුදයෙන් ගොඩ එන්න සියලු පක්ෂ එකතු වෙන්න ඕනේ කියලා දයාසිරි කියනවා. අඩු ගානේ ආණ්ඩුවේ පක්ෂ ටිකවත් එකතු වුණා නම්. යුගදනව ගිවිසුම රටට අහිතකර ප්‍රසිද්ධ ලේඛනයක්ලු. රටට හිතකර ප්‍රසිද්ධ ලේඛනයක්ලු. මේ සරදම තෝරගන්නේ පංකජ රුවින්දගේ යුගදනව ගිවිසුම රටට හිතකර ප්‍රසිද්ධ ලේඛනයක්ලු. ඒ වුණාට සෑර් ඕක කී දෙනෙක් පතුරු ගැහුවද? ඕක ඔච්චර හිතකර නම් සුවාරිස් නිර්මාණය කරන්නේ දාස හපුවලාන දාසට ජීල් පිරිස් විදේශ ඇමතුමා මුණ ගැහිලා. විදේශ ඇමතුමා කියනවා පාකිස්තානයේ ඉන්න කවුරුවත් බිය වෙන්න එපා ආරක්ෂාව තහවුරු කරලා. එතකොට සුවාරිස් අහනවා එතකොට සර් කුස්සිය ආරක්ෂාව ඒක තහවුරු කරගන්න බැරි වුණා කියලායි දාස කියන්නේ. දිනවෙන පුවත්පතට යනවා අංජන අඳින කාටූන් එක බලන්න. අංජනලා අපි මේ දවස්වල සල්ලි ගෝණියක් කරේ තියාගෙන නැත්නම් සල්ලි මල්ලක් කරේ තියාගෙන යනවා ගිහිල්ලා එනකොට පුංචි සිලිසිලි බෑග් එකකට එළවලු මල්ලක් අරගෙන එනවා. යනකොට යන්නේ එහෙම එනකොට එන්නේ මෙහෙම. එතකොට සතොසට ගියොත් මොකද? සතොසට ගියොත් හසන්තට පේන විදියට නම් සතොසේ බන්දුල රාක්කේ හිස්. බන්දුල රාක්කේ හිස්. හසන්තට පේන විදියට. හැබැයි පහුගිය දවස්වල නම් බිස්නස් නැගලා තිබුණා. බඩු තිබුණා කියලා තමයි පහුගිය දවස්වල කිව්වේ. හසන්තට හිතෙනවා බන්දුල රාක්කේ හිස් කියලා. MD වීරරත්නගේ මරිසපාල පොකට් කාටුන් එක තෝරගන්නවා මව්බිම පුවත්පතින්. සුරාබදු කොමසාරිස් කියනවා නත්තල් දවසේ මත්පැන් සැල් අරවිස්සල් අරින්න අවසර දීලා නැතිලු. සුරාබදු කොමසාරිස් කියනවා නත්තල් දවසේ මත්පැන් සැල් අරින්න අවසර දීලා නැතුළු. හරි දැනුවත් වුණා. කලින් දවසේ ඇරලානේ. හරි අපි දැනුවත් වුණා. ඕකයි තත්ත්වේ. අනුරාධ හිරිපිටියයි නිර්මාණය කරන දිවයින පුවත්පතට. ප්‍රමිතිය නැති නිසා පැමිණුණු ගෑස් නැවේ යලි චෙක් කරන තුරු නැවතී මුහුදේ තැවේ බල නාඩගම් ජනයාගේ පපුව දැවේ හරි ටොප් ආණ්ඩුව රටටම බෙදන සුවේ හරි ටොප් ආණ්ඩුව රටටම බෙදන සුවේ හරි ටොප් ආණ්ඩුව රටටම බෙදන සුවේ කියලා අනුරාධ හිරිපිටියයි කවි පබදින්නේ. අපි හෙට මුණ ගැහමු පරිස්සමෙන් ඉන්න. ඔබට අයබෝවන්.